right අපි part 1 එකේදී මොකද්ද කරේ අපි හදාගත්තා අපේ deposit fast cash කියන windows එකයි withdrawal fast cash කියන window එකයි හදාගත්තා fast cash මේ දෙක හදාගත්තා. දැන් මේකේ backend part එක තමයි අපි කරමින් යන්නේ. අපි ඉමු අපි withdraw part එක කරමු. එන්න මම withdraw fast cash කියන window එක තමයි මේ window එකේ තමයි ඉන්නේ. මේකේ backend එක මුලින්ම කරමු. හරි. එතකොට දැන් 100 500 1000 2000 වන්නම මෙන්න මේකේ amount එක ගන්න තමයි හදන්නේ. හරි. deposit කරන්න හදන්නේ. හරි. එහෙනම් action performance එකට එන්න ඕනේ. එතනදී දැන් බටන් කීයක් තියෙනවද අපිට? අපි මෙතනදී අපිට බටන් තියෙනවා. අදාම if we dot get resource සමානයි රුපියල් 100 බටන් එක නම් හරි. ළඟ else if get resource රුපියල් 500 බටන් එක නම් 500 ඊළඟට else if රුපියල් 1000 බටන් එක නම් else if රුපියල් 2000 බටන් එක නම් else if රුපියල් 5000 බටන් එක නම් else if රුපියල් 10000 බටන් එක නම් බටන්ස් ටික ඔය ටික තමයි. තව මොනවද තියෙන්නේ බටන්? back එකයි exit එකයි. else if exit එක system.exit හරි. ඊළඟට else if back එක අපි එතනදී මොකද කරන්නේ? back function එකේදී set visible මෙයා false කරනවා. ඊට අපි යන්නේ කොහෙටද? new login එක කරන්නේ මේ යන්න ඕනේ back නේ යන්නේ. අපි යන්න ඕනේ customer dashboard එකට යන්න ඕනේ. customer dashboard එකට customer dashboard යන්න ඕනේ. error pass එකක් වෙනවා. එහෙනම් error pass එක මොකද්ද? card number, pin number දුන්නම එතනක හරියනවා. අපි ඒකත් පාස් කරන් තමයි යන්නේ. ඔය ටික හරි නේද? දැන් හරි. රුපියල් 100 බටන් එක ක්ලික් කරාට පස්සේ මොකද වෙන්න ඕනේ? අපි variable එකක් හදාගමු. integer amount කියලා. integer amount කියලා හදාගමු. ඒක සමානයි 0 කියලා දෙමු. integer amount කියලා variable එකක් හදාගන්නවා. ඒක බිඳුවට assign කරනවා. ඒක null තියෙන්නේ. හරි. එහෙනම් 100 බටන් එක ක්ලික් කරාම මොකද වෙන්නේ? amount integer එක සමාන වෙන්න ඕනේ 100ට. if amount amount නේ amount 100 වෙන්න ඕනේ. හරි. මේ බටන් එක ක්ලික් කරාම මෙන්න මේ variable එකට store වෙන්න ඕන 100යි කියලා. ඊළඟට මේකට මොකද වෙන්න ඕන? amount variable එක 500 වෙන්න ඕන. මෙතනට amount 1000 වෙන්න ඕන. මෙතන දාම amount එක 2000 වෙන්න ඕන. මෙතනදී amount එක 5000 වෙන්න ඕන. මෙතනදී amount එක 1000 වෙන්න ඕන. හරිනේ. ඔය ටික හරි. දැන් function part එකට යන්න ඕන සහ database එකට store කරගන්න ඕනේ. අපි ඒකට මේ ඉන්නේ කොහෙද? මේ ඉන්නේ action performance එක ඇතුලේ. හරි. හරි. මේ දෙක හරි. මම තව method එකක් හදා ගන්නවා. දැන් pivot
private void process window නේ process withdrawal කියලා මම හදා ගන්නවා. එතන පාස් කරනවා integer amount කියලා ආගියුමන්ට් එකක් පාස් කරනවා. හරි. මොකක්ද මම කරන්න යන්නේ මේ අපේ transaction එක database එක store කරන්නයි මම මෙතන යන්නේ. මෙච්චර space එක දීලා. හරි. මොකද්ද අපි දැන් database එක connect කරගන්නවා මෙතන. අපේ class එක con c අකුර capital අපි හදා ගන්න object එක con කියලා මේකට අපි මෙන්න මේ con connection එක call කරලා අපි object එක හදාගත්තා con කියලා. දැන් මොකද කරන්න ඕනේ? අපි variable දැන් ඒ වගේම තමයි දැන් අපේ database එකට එමුකෝ. database එකේ මොනවද තියෙන්නේ? bank කියන database එකම store කරන්නේ. හරිද? card number දෙන්න ඕන, pin number දාන්න, date, type එක හරි amount එක දාන්න. amount එක තියෙනවානේ. ඔය ටික දාන්න තියෙන්නේ. එහෙනම් අපි string දෙකක් අපිට හදා ගන්න වෙනවා. variable දෙකක් හදා ගන්න වෙනවා. මොකටද? date වලට date සමානයි කියලා අපි date function එකෙන් කරන්නේ new java වල util වල date to get string. හරිද? date එක string එකක් විදිහට ගන්න කියලා කියනවා. right? ඒ වගේම අපිට ඕනේ මොකද්ද? time එක string time එක සමානයි java.util.date date එකෙන් තමයි ගන්නෙ to string මෙතනට ගන්නවා. හරි. අපි bank ඔබට කලින් මොකද්ද ඕනින්ද හදුවා? withdrawal time එකට හැදුවනේ. බලන්න. deposit එකට ගියා. time එකෙන් ගත්තේ time එකෙන් date get time. ඔව් මෙන්න මේක තමයි ගන්න ඕනේ. time එක මේක තමයි ගන්නකො pass withdraw ගෙන ඉන්නේ. දැන් date එක නෙමෙයි ගන්න ඕනේ. මෙන්න මේක ගන්න ඕනේ. මෙන්න මේක තමයි ගන්න ඕනේ. කමෙන්ට් එකක් දා ගන්නම්. util එකේ time කියන එක තමයි ගන්න ඕනේ. time කියන method එක තමයි call කරන්න ඕනේ. හැබැයි ඒකට එන්න ඕනේ මොකද්ද? time කියන එක call කරනවා. හරි. date එකේ තමයි time එකත් ඒක date එක කොට යවපො. date එක දිනනවා. hours minute මේක ඇතුළේම තමයි date එකම තමයි time එකක් තියෙන්නේ. time zone එක. කොට අපි මේක මෙහෙම තියාගමු. අපි මෙහෙම තියාගමු. මේක idea එක තියාගමු. බලමු මේක මොකද වෙලා තියෙන්නේ කියලා ප්‍රශ්නක් තියෙනවා මේක වැස් කරමු. හරි. මෙහෙම තියාගමුකෝ. date තමයි එන්නේ. හරි. ඊළඟට අපි දැන් query එක පාස් කරන්න යනවා. string query query සමානයි මොකක්ද දෙන්නේ? insert into bank කියන database තමයි යන්නේ. දැන් මේකේ තියෙන මොනවද දෙන්න ඕනේ? values ටික දෙන්න ඕන. core deposit එක. bank මෙන්න මේ ටික තමයි දෙන්න ඕනේ. මෙන්න මේක තමයි query එක. මම මේක copy කර ගන්නවා. copy කරලා
මෙතනට paste කරගන්නවා. හරිනේ. card number pin number හරිනේ. this card number pin number හරිනේ. හරි. ඊළඟට insert into bank card number pin number date time type amount කියලා එනවා. ඊළඟට මුලින්ම card number pin number එකට pin number date එකට date time එකට time එක ගන්නවා. මේ time එක ගන්නවා. deposit නේ මෙතන withdraw නේ. එහෙනම් මෙතන එන්නේ withdraw කියලා. withdrawal ඒකම දෙන්න ඕනේ. withdraw එක බලමුකෝ මොකක්ද ගෙහිවිත withdraw එකට යනකොට deposit withdraw කියලා දාලා තියෙනවා. ඒකම දෙන්න. නැත්නම් වෙනස් කරන්නේ withdraw තමයි දීලා තියෙන්නේ. type එක withdraw කියලා දෙන්න. ඊළඟට මෙතන මම හදලා තියෙන්නේ variable එක amount කියන variable එක. ඔන්න ඕක pass කරන්න. amount කියන variable එක pass කරන්න. හරි. ඔච්චරයි දෙන්න තියෙන්නේ. ඇයි මේ pin number එක ගත්තේ නැත්තේ? pin number එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි. ඒක මොකද කියන්නේ? cannot resolve single pin number. pin number කියලා එකක් එයා ගන්න බැයිලු. මේකට එන්නේ මොකෙන්ද? fast cache window එකේ card number pin number card number pin number pass කරනවා. මේකට එන්නේ බටන් එක මොකද්ද? withdraw button click කරාම card number pin number pass කරනවා. හරි. අපි මේක කරගෙන යමු. මම මොකක්ද කියලා බලමු. එතනට ආවට පස්සේ pin number එකේ ඒක මොකද්ද කියලා. හරි. ඊළඟට දැන් අපි database එක දෙන්නයි යන්නේ. insert කරනවා into card number pin number date time. හරිනේ මට කොහෙන්ද වරකින් කරන්න බෑ. रखना पेमेंट है. ඊළඟට අපි database එකට අදාළ දෙන්න යනවා try catch එක දෙන්න ඕනේ. catch එක දෙන්න ඕනේ. try catch එක දෙන්න ඕනේ. exception e ඒක ඇතුලේ අපි දෙන system.out.print කියලා e එක කරනවා. ඊළඟට මෙතනදී connection එක දෙන්න ඕනේ con.s execute update. ඊළඟට j option pane එකක් දෙනවා withdrawal success කියලා. right? ඒ ටික හරි. ඊළඟට ඊළඟට මොකද කරන්න ඕනේ? මෙන්න මේ method එක call කරන්න ඕනේ. මේ process withdrawal කියන method එක අපි මේක ඇතුලේද මේ action performance එක ඇතුලේ call කරන්න ඕනේ. කායට තේද? මෙන්න මේ මෙන්න මේ බටන් එක මේ buttons වලට යටත්. හරිද?
ඒක රහස් වෙන්න ඕනේ. නෝ amount කියන එක කෝල් කරනවා. හරි. මෙතනට ගහන හරිය අපි array එක බලමු මොකද්ද මේ array එක කියලා.